Gambling addiction is more dangerous than poison. I have spent my whole life experiences different type of casino games and now I pay for 3 to 4 hours a day. Playing at the casino is just fun and not a way to make money. Always remember, gambling isn't for everyone. So never take it lightly and never try. සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ කොල්බෙට් කියන ඇප් එකේ කොහොමද ක්‍රිකට් වලට බෙට් දාලා හරියටම සල්ලි earn කරන්න කියන වීඩියෝ වල තුන්වෙනි වීඩියෝ එකත් එක්ක. ඔයාලට තාම මේකේ ඇකවුන්ට් එකක් නැත්තම් ඔයාලට පුළුවන් පල් පැත්තේ තියෙන චිකන් කියන ප්‍රොමෝ කෝඩ් එක දාලා ඔයාලට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරලා ඔයාලට බෝනස් අරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට බලන්න පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ වගේම ඩෙස්ක්‍රිප්ෂන් එකෙත් තියෙනවා ලින්ක් එක. ඔයාලට පුළුවන් ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරලා ඔයාලට සල්ලි වැඩිපුර earn කරගන්න. මේක අපිට 100%ක් අරගම ඩිපොසිට් බෝනස් එකක් තියෙනවා. ඒ කියන්නේ අපි රුපියල් 1000ක් ඩිපොසිට් කරොත් අපි රුපියල් 1000ක් අරගන්න පුළුවන්. රුපියල් 50000ක් ඩිපොසිට් කරොත් එහෙම රුපියල් 50000ක් ඩිපොසිට් එක විදිහට අරගන්න පුළුවන්. රුපියල් 50000ක් වෙනකන් තමයි උපරිම මැක්සිමම් බෝනස් එක හම්බෙන්නේ. එතකොට ඔයාලගේ බැලන්ස් එකේ රුපියල් ලක්ෂයක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒ රුපියල් ලක්ෂයෙන් ගේම් සෙල්ලම් කරලා ඔයාලා මෙහෙම ප්‍රොෆිට් අරගෙන ඔයාලට ඒවා විඩ්‍රෝ කරගන්න පුළුවන් ඔයාලගේ සම්පත් බැංක් එකට BOC ඔයාලට කැමැති එකට. තව තිබ්බා UPay, iPay එහෙම කැමැති එකට ඔයාලට විඩ්‍රෝ අරගන්න පුළුවන්. ඉතින් අද මං ඔයාලට කලින් වීඩියෝ එකේ කියලා දුන්නා මෙතනට එන්නේ කොහොමද කියලා. ඊට පස්සේ රෙගියුලර් ටයිම් එක දැම්මා මං සම්පූර්ණයෙන්ම කියලා දුන්නා. අද මං ඔයාලට කියලා දෙන්න හදන්නේ මෙතන තියෙන ක්වික් ඉවෙන්ට්ස් කියන එක. එතන ක්වික් ඉවෙන්ට්ස් එකෙන් ඔයාලට බලන්න පුළුවන් over total run team 1 කියන එකේ 28 කියලා එකක් දාලා තියෙනවා. ඕවර් 4.5. ඔයාලට ඒකට බෙට් එක දැම්මොත් එහෙම 1.605ක් හම් වෙනවා. ඒ කියන්නේ අපි දාන ගාන එකක් දැම්මොත් රුපියල් 100ක් දැම්මොත් රුපියල් හැටයි සත පහක් හම් වෙනවා. මං ඔයාලට පෙන්නන්නම් මේක උඩ ක්ලික් කරා. ඉතින් 100ක් කියලා ටයිප් කරා. එන හැටයි සත පහක් හම් වෙනවා අපිට මේ බෙට් එක වින් කරොත්. ඔයාලට ඊට පස්සේ දාන්න පුළුවන් 4.5 ඕවර් අන්ඩර්. ඊට පස්සේ ඕවර් 5. ඊට පස්සේ ඒක ආවොත් එහෙම 1.75ක් හම් වෙනවා. ඊට පස්සේ ඕවර් 5.5 ආවොත් එහෙම 1.91 5ක් එනවා. 28 ඕවර් 6. 6 කියන එක ආවොත් එහෙම 2.104. ඒ කියන්නේ මේකට අපි රුපියල් 100ක් දැම්මොත් දෙසිය දහයයි සත හතරක් අරගන්න පුළුවන්. ඔයාලට මේ ක්‍රිකට් පිස්සෙන් නම් ඔයාලට මේක තමයි හොඳම අවස්ථාව. ඔයාලට ගේම් සෙල්ලම් කරලා ගේම් වල මේවා ඔයාලා මේ අනෙක් ගේම් වගේ නෙමෙයි, මේවා තනිකර ලයිව් නේ. ඒ කියන්නේ ක්‍රිකට් පිස්සුන්ට අනිවාර්යෙන් දන්නවා. එතකොට ඔයාලට මෙහෙම කැමති විදිහකට ඔට්ටු දාලා ඔයාලට එහෙම සල්ලි earn කරගන්න පුළුවන්. මෙතන ඕවර් 6.5 આવොත් එහෙම 2.45 6ක් එනවා. ඊට පස්සේ ඕවර් අන්ඩර් 4.5 ආවොත් එහෙම 2.02 5ක් එනවා. ඕවර් අන්ඩර් 5 ආවොත් එහෙම 1.83ක් වගේ එනවා. ඕවර් අන්ඩර් 5.5 ආවොත් එහෙම 1.67 5ක් වගේ එනවා. ඕවර් අන්ඩර් 6 ආවොත් එහෙම 1.56ක් වගේ එනවා. ඕවර් අන්ඩර් 6.5 ආවොත් එහෙම 1.46ක් වගේ එනවා. ඊට පස්සේ තව තියෙනවා ඕවර් ඉන්ටර්වල් team 1 total run to each over. ඒකේ ඊට පස්සේ ඕවර්ස් පහයි, විසිඅටයි විසිනමය අතර ඕවර් 4.5 yes. ඒක આવොත් එහෙම, 2.6ක් එනවා. ඔයාලට පුළුවන් මේ පොඩ්ඩක් Google Translate දාලා බලන්න. එතකොට ඔයාලා සම්පූර්ණ සිංහලෙන්ම දැනගන්න පුළුවන්. මං එච්චර ක්‍රිකට් ගැන දන්නේ නෑ. මං ඔයාලට නිකන් මේක ඇප් එක ගැන හැඳින්වීමක් කරන්න ඕන හින්දා තමයි මං මේ ටික ඔයාලට අරගෙන එන්නේ. ඊට පස්සේ ඕවර් අන්ඩර් විසිඅට විසිනමය අන්ඩර් 4.5 යස් කියන එකට ඔට්ටු දාන්න පුළුවන්. ඒක වින් කරොත් එහෙම 3.95ක් අරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒක නිකන් රුපියල් 100ක් දාමු. ඒක උඩ ක්ලික් කරා. රුපියල් 200ක් දාමු. ලෝඩින් ආන් දෙක හිස්ට්‍රි කියන එක උඩ ක්ලික් කරනවා. ඔයාලට බලන්න පුළුවන් ඇක්සෙප්ට් වෙලා තියෙන්නේ. දැන් ලයිව් බෙට් තුනක්.. මං කලින් දැම්ම ඒවත් එක්කම. ඊට පස්සේ තියෙනවා ඕවර් 28 29 ඕවර් 5.5 යස්. ඒක වින් කරොත් එහෙම 3.6යි 3ක්. එහෙම නැත්තම් ඕවර් 28 29 ඕවර් අන්ඩර් නෑ අන්ඩර් 5.5 යස් 2.7යි 3යි 6යි. ඊට පස්සේ ඕවර් 29යි 30යි අතර ඕවර් 6.5 යස් 5.2යි 6යි. ඊට පස්සේ ඕවර් 29යි 30යි අන්ඩර් 6.5 යස්. ඔයාලට ඒක ආවොත් එහෙම 2.07 5ක් වගේ අරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙහෙම තව ගොඩක් තියෙනවා බලා ගන්න පුළුවන්. මං ඒ ටික ඉතුරු වීඩියෝ එකකින් ඔයාලට සම්පූර්ණයෙන්ම කියලා දෙන්නම්..